Hi, welcome back to everything with Sapna. ඉතින් අද අපි කතා කරන්නේ saffron ගැන. saffron කියන්නේ මේ වෙනකොට ගොඩක් දෙනෙක් පාවිච්චි කරන දෙයක්. ඉතින් ඒ නිසාම මම හිතුවා මේ saffron පිළිබඳව වැඩි දෙනෙක්ගේ කතා බහට ලක් නොවන කරුණු කීපයක් ගැන අද වීඩියෝ එකේදී කතා කරන්න ඕනි කියලා. ඉතින් මේ වීඩියෝ එක බලාගෙන ඉන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වගේම වීඩියෝස් දිගටම බලන්නට channel එක subscribe කරන්න, notification bell එක on කරන්න, දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් මේ saffron කියන්නේ දැනට හොයාගෙන තියෙන විදිහට ලෝකයේ තියෙන වටිනාම කුළුබඩුව. ඒක නිසාම අපි මේක red gold කියන නමිනුත් හඳුන්වනවා. ඇත්තටම අපි මේ විදිහට saffron කියලා පාවිච්චි කරන්නේ මේ crocus sativus කියන ශාකයේ ඇතිවෙන මලේ තියෙන කලංකය. එහෙමත් නැත්නම් කලංකය සහ කීලය කියන දෙකම. ඉතින් ගොඩක් දෙනෙක් වරදවා වටහාගෙන වරදවා ප්‍රකාශ කරන දෙයක් තමයි අපි මේ කුම්කුම කියලා පාවිච්චි කරන්නේ මේ මලේ ඇතිවෙන රේණු කියන එක. ඇත්තටම මේක මලේ රේණු නෙමෙයි. එහෙනම් දැන් බලමු මේ saffron නිෂ්පාදනය කරන රටවල් මොනවද කියලා. ඉතින් මේ saffron ගත්තාම ලෝකේ රටවල් කිහිපයකම වගා කරනවා. නමුත් මේ වගා කරන saffron වලින් සිට 90කටම ආසන්න ප්‍රමාණයක් වගා කරන්නේ ඉරාන් වල. එහෙනම් දැන් බලමු ඇයි මේ saffron මේ තරම් මිල අධික වෙන්නේ කියලා. ඒකට ප්‍රධානම හේතුව තමයි මේ saffron වගා කිරීමේ සිට සියලුම කාර්යයන් සිද්ධ වෙන්නේ මිනිස් ශ්‍රමය භාවිතා කරලා. ඒ වගේම තමයි saffron කිලෝග්‍රෑම් එකක් ලබා ගන්නට මල් 1,50,000ක් පමණ අවශ්‍ය වෙනවලු. ඉතින් මේ ආකාරයට එන saffron වල ක්වොලිටි එක පරිසර සාධක මත මේ මල් නෙලීමේදී සිදුවන ක්‍රියාපිළිවෙත වගේම ස්ටෝරේජ් කන්ඩිෂන්ස් අනුවත් වෙනස් වීමකට ලක් වෙනවා. දැන් බලමු හොඳම saffron මොනවද කියලා. ඉතින් මේ saffron වගා කරන රටවල් අනුව විවිධාකාරී නිර්ණායක යටතේදී විවිධාකාරී ග්‍රේඩ්ස් වලට වෙන් කරලා තියෙනවා. නමුත් ISO 3632 කියන සහතිකයට අනුව අපිට මේ saffron වර්ණයට අනුව රසයට සහ සුවඳට අනුව වර්ගීකරණයකට ලක් කරන්නට පුළුවන්. ඉතින් දැන් ඔයාලට පුළුවන් වෙනවා ඔයා ළඟ තියෙන මොන ග්‍රේඩ් එකට අයිති saffronද කියලා ඔයාටම හොයා ගන්න. නමුත් අවාසනාවකට මේ ග්‍රේඩ් 1 සහ ග්‍රේඩ් 2 කියන saffron එකට ගොඩාක් වෙලාවට fake products තියෙනවා. ගොඩක් වෙලාවට adulteration පාවිච්චි කරනවා. ඒ කියන්නේ ආදේශක යොදනවා. ඒකට හේතුව තමයි මේක මේ තනි පාටකින් එන නිසා. දැන් අපි බලමු මේ saffron වලට ආදේශක එහෙමත් නැත්නම් adulterations විදියට එන්නට පුළුවන් අනිත් දේවල් මොනවද කියලා. අපි නොදන්නවා වුණාට වර්ණ ගන්නපු corn silk, cotton fibers වගේම අශ්ව කෙඳි පවා මේ saffron සමග කවලම්ව එන්නට පුළුවන්. ඔයා saffron powder ගන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ගොඩාක් පරිස්සමට මොකද saffron powder එක තුල ව්‍යාජ තේවල් අන්තර්ගත කරවීමේ ගොඩාක් ඉඩකඩ වැඩි. ඉතින් ඔයා මොනියම් හෝ saffron එකක් මිලදී ගන්නවා නම් අනිවාර්යයෙන්ම බලන්න ඒ නිෂ්පාදනයේට ISO 3632 තත්ත්ව සහතිකය ලැබිලා තියෙනවද කියලා. මොකද එයා ගෙවන මුදලට සාධාරණයක් වගේම ඔයාගේ ශරීරයටත් මේක ආරක්ෂාකාරී විය යුතු නිසා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේන්නේ ISO 3632 තත්ත්ව සහතිකයේ සහිත saffron brands කිහිපයක්. මම මේ sites වලට අදාළ links පහළ description box එකේ දාන්නම් ඔයගොල්ලන්ට වැඩි දුර කරුණු දැන ගැනීම සඳහා. ඉතින් දැන් බලමු saffron වලින් අපේ සමට තියෙන ප්‍රයෝජන මොනවද කියලා. ඉතින් අපේ සම ගත්තාම අපේ සම skin tone එක වැඩි දියුණු කරන්නට, සම පැහැපත් කරන්නට මේක දායක වෙනවා. ඒ වගේම තමයි මේකට තියෙන antimicrobial සහ anti-inflammatory properties නිසා අපේ සමේ acne තියෙනවා. අපේ සමේ blemishes තත්වයක් තියෙනවා නම් ඒ දේවල් අඩු වෙන්නට මේක පිටුහලක් වෙන්නට පුළුවන්. ඒ වගේම තමයි අපේ සමේ sunburn තත්ත්ව තියෙනවා නම් සම ඉරිටේට් වෙලා තියෙනවා නම් ඒ දේවල් අඩු කරගන්නටත් අපිට මේ saffron භාවිතා කරන්නට හැකියාවක් තියෙනවා. දැන් එහෙනම් අපි බලමු අපි කොහොමද මේ saffron භාවිතා කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් saffron drink එකක් හදලා පාවිච්චි කරන්න. නමුත් අද මම කියන්න යන්නේ අපේ සම මත ආලේප කරන ආකාර කිහිපයක් ගැන. පළවෙනි දේ තමයි ඔයාලට පුළුවන් දිදුලන සමක් ලබා ගැනීම සඳහා සුදු හඳුන් තේ හැඳි එකකට saffron threads 2-3ක් සහ fresh milk තේ හැඳි 2ක් එකතු කරලා ඒ හදාගන්න මිශ්‍රණය ඔයාගේ මූණේ සහ බෙල්ලේ ඇප්ලයි කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් විනාඩි 2-3ක් හොඳට මසාජ් කරලා විනාඩි 20ක විතර කාලයක් මේක මේ විදිහටම තියෙන්න දීලා පස්සේ සීතල වතුරින් සෝදලා ඉවත් කරන්න. ඊට අමතරව ඔයාගේ සමයේ තියෙන බ්‍රයිට්නස් එක වැඩි කරගන්නට ඔයාට පුළුවන් saffron thread 2-3ක් අරගෙන ඒකට fresh milk වලින් තේ හැඳි 2ක් විතර මිශ්‍ර කරන්න. ඊට පස්සේ මිශ්‍රණය පැය 2ක් විතර වහලා අරන් තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාගේ මූණේ, බෙල්ලේ, අත්වල ඒ වගේ ස්ථානවල ඇප්ලයි කරලා විනාඩි 5කට විතර පස්සේ
සීතල වතුරෙන් සෝදලා ඉවත් කරන්න. මීට අමතරව ඔයාගේ ස්කින් එක ඉරිටේට් වෙලා නම් එවැනි සමක් සඳහා ඔයාට පුළුවන් මී පැණි ස්වල්පයක් සමග saffron thread දෙක තුනක් මිශ්‍ර කරලා ඒ මිශ්‍රණය ඔයාගේ මූණේ සහ බෙල්ලේ ආලේප කරන්න. ඊට පස්සේ විනාඩි 10ක විතර කාලයක් ඒ විදිහටම තියලා ඒක වේලෙන්නට පටන් ගත්තට පස්සේ ඔයාට පුළුවන් ඒක සීතල වතුරෙන් සෝදලා ඉවත් කරන්න. මේ දේවල් වලට අමතරව ඔයාට ඕන නම් පුළුවන් මොයිස්චරයිස් එකක් ගෙදරදීම හදාගන්න. මෙතනදී කරන්න තියෙන්නේ saffron threads දෙක තුනක් අරගෙන ඒකටම ගෙදර තියෙනවා නම් natural aloe vera gel ටිකකුත් ගන්න. තේ හැන්දක් විතර ප්‍රමාණයක් ඇති. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ දෙක මිශ්‍ර කරලා ඒකටම අවශ්‍ය ප්‍රමාණයට රෝස වතුර සල්පයකුත් එකතු කරන්න. තේ හැන්දක ප්‍රමාණයක් ඒකත් ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ හදාගත්ත මොයිස්චරයිස් එක ඔයාලට පුළුවන් සාමාන්‍ය මොයිස්චරයිස් එකක් ආලේප කරන ආකාරයටම ආලේප කරන්න. නැවතත් සේදීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ ආකාරයට ඔයාලට පුළුවන් මේ saffron යොදාගෙන විවිධාකාරී අත්හදා බැලීම් සිද්ධ කරන්න. නමුත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයා සමයේ පවතින යම්කිසි තත්ත්වයක් සඳහා වෛද්‍ය උපදෙස් ලබා ගන්න කෙනෙක් නම් මොන හරි බෙහෙත් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා මේ දේවල් කරන්න කලින් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙකුගේ උපදෙස් ලබා ගන්න. මොකද ඔයගොල්ලෝ දන්නවා saffron කොච්චර හොඳ වුණත් ඒක අනවශ්‍ය විදිහට පාවිච්චි කරොත් එහෙම අපේ ශරීරයට මොනතරම් අහිතකර වෙන්නට පුළුවන්ද කියලා. ඉතින් මේට අමතරව තවත් කතා කළ යුතු දෙයක් තමයි ඔයගොල්ලෝ මගෙන් නිතරම අහනවා ඔයා පාවිච්චි කරන බොඩි ලෝෂන් එකට ඩේ ක්‍රීම් එකට saffron මිශ්‍ර කරලා පාවිච්චි කිරීම සුදුසුද කියන එක. ඉතින් මේ ආකාරයට මිශ්‍ර කරනකොට ඒ නිෂ්පාදනයේ තියෙන කිමිකල් ෆෝමියුලා එක වෙනස් වීමකට ලක් වෙනවා. ඉතින් ඒ වෙනස් වීම තුළින් අපිට වාසියක් ඇතිවීමට ඉඩකඩ ගොඩක් වැඩි වුණාට අවාසි සහගත තත්ත්වයක් ඇතිවීමට ඉඩකඩක් නැතුවම නෙමෙයි. ඊළඟ දේ තමයි මේ ආකාරයට ඔයා පාවිච්චි කරන බොඩි ලෝෂන් එකට හෝ ඩේ ක්‍රීම් එකට හෝ saffron මිශ්‍ර කරලා ඒ මිශ්‍ර කරපු නිෂ්පාදනය ඔයා දීර්ඝකාලීනව ඒකම පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් ඒක ඒ තරම් සාර්ථක දෙයක් විදිහට මම දකින්නේ නැහැ. මෙතනදී saffron වල අඩංගු වෙලා තියෙන වර්ණය ඔයාගේ නිෂ්පාදනයේ තුරට ගමන් කිරීම නිසා නිෂ්පාදනයේ වර්ණයේ වෙනසක් ඔයාලට දකින්නට පුළුවන්. නමුත් saffron වල අඩංගු වෙලා තියෙන chemical compounds වලට මොනවද වෙන්නේ? ඉතින් මේ දේවල් කාලයත් එක්ක විනාශ වෙලා යනවා. කාලයත් එක්ක ඒ properties අඩු වෙලා යනවා. ඉතින් ඔයාලා ළඟ තියෙන නිෂ්පාදනයේට ඔක කවලම් කරලා ගන්න මුල් දවස් කීපේ ඔයාට හොඳ benefits ලැබෙන්නට පුළුවන්. නමුත් කාලයක් ගත වීමේදී වර්ණය හැරුණකොට අනිකුත් properties විනාශ වීම නිසා ඔයාට මේකෙන් ලොකු benefit එකක් ලැබීමට හැකියාවක් ලැබෙන්නේ නැති වෙයි. ඉතින් යම්කිසි නිෂ්පාදනයක වෙළඳ පොලේ තියෙන නිෂ්පාදනයක saffron අඩංගු වෙනවා නම් ඒ ෆෝමියුලා එක හදලා තියෙන්නේ දාලා තියෙන saffron ආරක්ෂා වීමට හැකි වෙන ආකාරයට. ඉතින් අපි මේක ගෙදර ගෙනල්ලා අපි මේක මිශ්‍ර කරලා දවස් ගාණක් මාස ගාණක් තියාගෙන ඒකම පාවිච්චි කිරීමෙන් අපිට ඒ ප්‍රතිඵලය ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ එක්කම කතා කරමු saffron ගබඩා කරන විදිහ ගැන. saffron ගබඩා කරනකොට ගබඩා කරන්න කියන්නේ හිරු එළිය නොවැටෙන. ඊළඟට dry, ඒ වගේම cool සහ air tight. ඒ කියන්නේ වාතයත් සමග contact නොවන භාජනයක් තුල. ඒකට හේතුව තමයි මෙහි අඩංගු වෙලා තියෙන සංයෝග හිරු එළියට සහ ඔක්සිජන් වලට නිරාවරණය වීමෙන් සහ pH ගේ වෙනස් වීම තුළින් ඊටමත් ඉක්මනටම වියෝජනයකට ලක්වීමට හැකියාවක් තිබීම. දැන් එහෙනම් බලමු මේ saffron මගින් අපේ ශරීරයට වෙන්නට පුළුවන් අහිතකර දේවල් මොනවද කියලා. මම කියවනේ හිතකර වගේම අහිතකර දේවලුත් තියෙනවා කියලා. ඉතින් අහිතකර දේවල් තමයි ඔයාගේ ඇඟ ගොඩක් උෂ්ණ වෙන්න පුළුවන්. ඇඟ dry වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මුඛයේ ඇතුළ ගොඩක් dry වෙන්න පුළුවන්. ඊළඟට ඔයාට වීසින් තියෙන කෙනෙක් නම්, ඒ කියන්නේ ඇදුම තියෙන කෙනෙක් නම් ඒ තත්ත්වය ඔයාට වැඩි වෙන්නට පුළුවන්. තව ගත්තම කරකැවිල්ල, ඔළුවේ කැක්කම මේ වගේ තත්ත්වත් ඇතිවීමට හැකියාවක් තියෙනවා. ඉතින් saffron පාවිච්චි කරනවා නම් ඊටමත් පරිස්සමට ඔයාට ගැළපෙනවා නම් පමණක් පාවිච්චි කරන්න. මොකද මේක නොගැළපෙන කට්ටියත් ඕන තරම් ඉන්නවා. ඊට අමතරව ඔයා ගර්භණී කාන්තාවක් නම් ඉතින් ඔයාගේ first trimester එකෙන් පස්සේ බබා චලනයක් දක්වන්නට පටන් ගත්තට පස්සේ අවශ්‍ය නම් වෛද්‍ය නිර්දේශයක් මත ඔයාට saffron පාවිච්චි කරන්නට පුළුවන්. හරි එහෙනම් දැන් බලමු අපි කොහොමද original saffron සහ fake saffron වෙන වෙනම අඳුරගන්නේ කියලා. ඉතින් original saffron වල අඩංගු වෙලා තියෙන සුවඳ, රස, පෙනුම සහ ඒක ජලය සමග දක්වන ප්‍රතික්‍රියාව අනුව මේක අපිට fake saffron එකෙන් ටිකක් වෙන් කරලා අඳුර ගැනීමේ හැකියාවක් තියෙනවලු. ඉතින් මේකේ සුවඳ ගැන කතා කරනකොට මේකට තියෙන්නේ earthy smell එකක් එක්ක මිශ්‍ර වෙච්ච sweet vanilla සහ salty සුවඳක්ලු. ඇත්තටම මේක මිශ්‍රණයක් වගේලු තියෙන්නේ. ඒක ටිකක් අර කියන්න ටිකක් අමාරු සුවඳක්
මට තේරෙන විදිහට ඇත්තට මම මේක පාවිච්චි කරලා නැහැ. ඉතින් මම හරියට ඒ සුවඳ කියන්න දන්නේ නැහැ. මම මේ ආටිකල්ස් වලින් කියවලා බලලා තමයි ඔයගොල්ලන්ට මේ සුවඳ ගැන විස්තර කරේ. ඊළඟට මේකේ රස ගත්තාම මේකට තියෙන ස්වීට් මිශ්‍ර ස්මෙල් එකක් වුණාට මේකේ රසය චුට්ටක් තිත්තරහක් එනවා. ඒකට හේතුව තමයි මේ තුළ අන්තර්ගත වෙලා තියෙන පික්‍රොක්‍රොසින් කියන සංයෝගය. ඊළඟට ඔයගලන්ට කරන්න පුළුවන් දෙයක්ලු මේ saffron threads දෙක තුනක් අරගෙන ඒක වතුර ටිකක් එක්ක මිශ්‍ර කරලා විනාඩි 15කට විතර පස්සේ පැයක් පමණ කාලයක් ගත වෙනකම් මේකේ තියෙන වර්ණය කෙමෙන් ඒ වතුර සමග මිශ්‍ර වීමක් දකින්නට පුළුවන්ලු. ඒක සමාකාර විදිහට මිශ්‍ර වෙලා යනවලු. ඒ වගේම මේ පෙඟුන saffron thread එක අල්ලනකොට ඒක කැඩෙන්නෙත් නැල්ලු. ඒ වගේම ඒකේ තියෙන වර්ණයේ අඩුවීමක් දකින්නටත් නැල්ලු. නමුත් ෆේක් එකක් නම් ඒකේ වර්ණය අඩු වෙලා තියෙන්න පුළුවන්ලු. ඒ වගේම මේක ජලයත් සමග මිශ්‍ර කරනකොටම මේකේ තියෙන වර්ණය ඒ ජලයට මිශ්‍ර වෙනවත් දකින්න පුළුවන්ලු. ඉතින් මේ දේවල් ඇත්තටම හරිම බේසික් මෙතඩ්ස්. මේ දෙයක් තුලින් අපිට මේක 100%ක්ම ෆේක් එකක්ද එහෙමත් නැත්නම් ඔරිජිනල් එකක්ද කියලා හරියට වෙන් කරගන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම මේක ඔරිජිනල්ද ෆේක්ද කියලා හරියට හොයාගන්නට නම් එක්ක ප්ලාන්ට් ඇනටොමි එක චෙක් කරන්න ඕනේ. TS එකක් හරි LS එකක් හරි කම්පෙයාර් කරලා බලන්න ඕනේ. එහෙමත් නැත්නම් HPLC fingerprint analysis එකක් වගේ එකකට යන්න ඕනේ. අඩුම තරමේ TLC එකක්වත් කරන්නට සිද්ධ වෙනවා. ඉතින් මේ දේවල් සාමාන්‍ය කෙනෙකුට කරන්න පුළුවන් දේවල් නෙමෙයි. ඉතින් ඒ නිසා අපිට කරන්න පුළුවන් හොඳම දේ තමයි saffron ගන්නවා නම් ISO 3632 තත්ත්ව සහතිකයේ තියෙන. ඒ වගේම විශ්වාසනීය තැනකින් ගන්න. මොකද මොන දේ කිව්වත් අපි රැවටෙන්නට තියෙන ඉඩකඩ ගොඩාක් වැඩි. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් එනකන් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න. Bye bye. See you guys.